චින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකේ කවදාවත් හිතන දේ වෙන්නේ නෑ. වෙන දේ හිතා ගන්න. වහන්සේ සමහර වෙලාවට විශ්වාස කරන එකකුත් නෑ. මම දැන් හැදුනා. මම මේ පළවෙනි ඉඳන් හැදෙන්න තීරණය කරා. මං ආයි බොන්නේ නෑ. මාව හදන්න බැරි මනුස්සයෙක් වෙන්න පුළුවන්. හැබැයි මගේ හිත දන්නවා මට හැදෙන්න පුළුවන්. ඊයේ 31 රෑ පාටිය. මම ගියේ නෑ. මොකද පන්සල් එන්න ඕන හින්දා. අර කාලා කන ටික ගියේ හොඳටම බීලා. ඔබ වහන්සේට විශ්වාස නැත්තම් මේ බලන්නකෝ. මේ හොඳටම බීලා. මේ තාම බොනවා. තාම බොනවා? මේ විනාඩි 5කට කලින් ස්ටේටස් එකක් දාලා. ඈ? අචින්ති තම්පි භවති චින්ති තම්පි විනස්සති. මේ ලෝකේ කවදාවත් හිතන දේ වෙන්නේ නෑ. වෙන දේ හිතා ගන්න බෑ. ඒ වුණාට මට නොබී ඉන්න බෑ. අද පළවෙනිදා. අද බොනෝ. හැබැයි තව දවස් 364ක් තියෙනවා. දවස් 364ම හැදෙනවා..